නමක ගුණේ සපිරි ස්වදේශී කොහොඹ නම බලලම ගන්න. මම හැම වෙලාවෙම පැහැදිලිවම කිව්වා බය වෙන්න එපා ආදරණීය ගොවි අම්මලා තාත්තලට ගොවි බිමට බහින්න බෑල කරුණා කරලා ගොවි බිමේ වැඩ ආරම්භ කරන්න පොහොර ලබා දෙන රාජකාරිය ආණ්ඩුවට බාර දෙන්න ගොවියාගේ රාජකාරිය අපි කරමු කියලා අර කීමට තියෙනවානේ අවවාදයට වඩා ආදර්ශ උතුම් කියලා මෙවර කන්නේ කාබනික පොහොර භාවිතා කරමින් අවවාදයට වඩා ආදර්ශ උතුම් කියන සංකල්පය තුල ඉඳගෙන මම මෙවර කන්නේ කාබනික පොහොර භාවිතයෙන් මේ ආරම්භ කර මම මන්ත්‍රීවරයෙක් කියන සංකල්පය තුල ඉඳගෙන නෙමෙයි මම ගොවියෙක් කියන සංකල්පය තුල ඉඳගෙන මේ ප්‍රදේශයේ බාර සිළුම රාජ්‍ය නිලධාරියෝ මට මේ කන්නේ සඳහා අවශ්‍ය පොහොර ටික ලබා දීමට කටයුතු සූදානම් කරලා තිනු. ඒ වගේම මම ජනතා විමුක්ති පෙරමුණට ආරාධනා කරනවා. ඒ කියලා තිබුණනේ ගමෙන් පටන් ගමුයි කියලා. ඔව්. ජනතා විමුක්ති පෙරමුණේ සහෝදරවරු එන්න. ගමෙන් කුඹුරෙන් පටන් ගමු. මෙන්න මේ වගේ උදැල්ල අරගෙන වී ටික අතට අරගෙන කුඹුරට බැහැලා ස්නාවන් තුම්මුරේ හරවලා වලවක්කඩට පාවක්කඩට බැහැලා වී ටික ඉහලා දැන් කුඹුරට බැහැලා ගමෙන් පටන් ගන්න කියන ඉල්ලීම මම ජනතා විමුක්ති පෙරමුණේ සහෝදරයන්ගෙන් ඉල්ලනවා.